හෙයි මගේ බූරු යාළුවනේ, අද මම ආවේ කිරි ටොෆි හදන්න. ඉතින් අවශ්‍ය ද්‍රව්‍ය ඔක්කොම පහළ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. කරුණාකර මා හා එක්වන්න. ඔබ සැවොම මගේ ඉවුම් පිසුම් රස විඳිනු ඇතැයි මම බලාපොරොත්තු වෙමි. එබැවින් අපි දැන් කිරි ටොෆි සෑදීම ආරම්භ කරමු. පළමුව අපි ටින් කිරි බඳුනකට වත් කරමු. ඊළඟට අපි සීනි ටිකක් දාගන්නවා ටින් කිරි එකටම. ඊළඟට අපි සීනි ඔක්කොම දිය වෙනකන් හොඳට ගහගමු. ඊළඟට අපි මිශ්‍රණයට වැනිලා එකතු කරමු. ඊළඟට අපි මිශ්‍රණය ගෑස් කුකර් එකේ තියලා හොඳට උකු වෙනකන් කලවම් කරමු. ඊළඟට අපි කැපූ කජු සහ රට ඉන්දි සහ බටර් ටිකක් මිශ්‍රණයට එකතු කරමු. ඉදිරියට අපි මිශ්‍රණය ඝන වන තුරු හොඳින් මිශ්‍ර කරමු. ඊළඟට අපි කිරි ටොෆි මිශ්‍රණය තැටියකට දාමු. ඊළඟට අපි මේවා පොඩි කෑලි වලට කපමු. මේවා තමයි අපි හදපු කිරි ටොෆි. වාව්! රසයි වගේම ලස්සනයි. ඉතින් මගේ බූරු යාළුවනේ, මගේ වීඩියෝ බලපු ඔයාලට ස්තුතියි. මම හිතනවා ඔයාලා හැමෝම මගේ වීඩියෝ රස වින්දා කියලා. අපි නැවත ඉක්මනින් හමු වෙමු. බයි. මගේ නාලිකාවට ලයික් කරන්න, අදහස් දක්වන්න සහ සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා..